ගරු ස්වාමීන් වහන්ස, සක්මන් භාවනාවේ යෙදෙන විට පියගැට පෙළෙහි පොළවේ රළු බවත්, ඉන්පසු සිමින්ති පොළවේ මට සිලුටු බවත්, ටයිල් පොළවේ සුමුදු බවත් පාදයට ස්පර්ශ වනු අද්දුටුවෙමි. ලනුපැදුරේ සක්මන් කරන විට ඒ සඳහා පෙරට වැඩි කාලයක් ගතවන බවත්, එහි ඇති රටා අනුව පයට යම් ඝර්ෂණයක් ඇති කරන බවත් දුටුවි. වැලි මළුවේ සක්මන් කරන විට එහි ඇති සිනිඳු වැලිත්, ඇතම් විට ගල් කැට වැනි සලු පොළවත් ස්පර්ශ වීම වින්දෙමි. ඇතම් ස්ථානවලදී ඒ එරි යන අයුරුත්, ඒ සීතල සහ වියලි ස්ථානවල උණුසුමත් අද්දුටුවෙමි. දකුණු පාදයේ පැත්තකට බරවන බවත් අත්දැකිමි. ක්‍රමයෙන් දිගටම සක්මනේ යෙදෙන විට සිත කය සැහැල්ලු බවට පත්වන අයුරු අද්දුටිමි. ඉදිරි කටයුතු සඳහා උපදෙස් ලබා දෙනු මැනවි. ඇතර ආධුනිකෙක් විදිහට හොඳ උනන්දුවකින් භාවනාව ගිහිල්ලා තියෙන උපදෙස් ටිකක් ලැබිලා තියෙන වார்த்தාවත් හොඳයි. ඉතින් මේ විදිහට මෙතෙක් කල් අපි යනකොට එතෙන් ඉක්මනට යන්න හදිසියට දුවනවා. එහෙනම් මොනවාට උස්සගෙන යනවා දැන් නැහැ. ඇවිදිනකොට මේ කය වැඩ කරන හැටි බලනවා. ඉතින් ඒකට තමයි මේ මනුස්ස කයක් අපිට ලැබිලා තියෙන කවදාවත් දැකලා නැහැ. කොල්ලෝ කෙල්ලන්ගේ කය දිහා බලනවා, කෙල්ලෝ කොල්ලන්ගේ කය දිහා බලනවා. එහෙම නැත්නම් ඉක්මනට යන්න බලනවා. මිසක මේ යන්නේ කොහොමද කියන එක අපි සාමාන්‍ය භාෂිකෙන් ජීවත් වෙන්නේ අපි කොයි වෙලාවද? හැම වෙලාවෙම හීනමවනවා. මේක කරගන්නේ කොහොමද? ඒක කරගන්නේ කොහොමද? බැලුවොත් මේ මනුස්ස කය කියලා කියන්නේ අවුරුදු කෝටි ගාණක් පරිණාමය වෙලා ආපු උත්කෘෂ්ඨම නිෂ්පාදනය. කවදාවත් අපි විඳින්නේ නැහැ ඒක. අපි හිතන දේව කයක් හොඳයි, මිනිස්ටර් කෙනෙක් වෙන්න ඉන්නවා නම් හොඳයි, රජ කෙනෙක් වෙන්න ඉන්නවා නම් හොඳයි කියලා මේ තියෙන එක බලන්නේ නැතුව මේ එක එක ගුණ හරප ඔය හොයා ඉන්නවා. ඉතින් ඒකට කියන්නේ ක්ෂණය පන්න ගන්නවා කියලා. ක්ෂණ සම්පත්තිය පන්න ගන්න මේ තියෙන හොඳ අප්‍රෝච් එකක්. මේ බලන්නේ මේ වැඩක් කරනකොට කොහොමද මේක වෙන්නේ කියලා. කිසිම දෙයක උපකරණ අඩුවක් හෝ දෙවැන්නේක් අවශ්‍ය නැහැ මේකට. ඒක නිසා ඒ මූලික උපදේශ ටික ලැබුණා හොඳයි, ක්‍රියාවත් කරා හොඳයි, වார்த்தාවත් හොඳයි. හැබැයි මේ පටන් ගත්ත විතරයි. ඔක යනවා කෙලෝරක් නැතුව විශ්සර බලන්න පුළුවන්. ඔය උනන්දුව කඩා ගන්න නැතුව දිකට කරගෙන යන්න කියලා.